සමනාමයං මහාරාජ ධම්මරාජස්ස ශාවකා තවේව අනුකම්පාය ජම්බුදීපා ඉදාගතා. අපට පොසොන් පොහොය වැදගත් වන්නේ ලංකාවට බුදුදහම ලැබුණු දිනය නිසා. මේ පින්බර පොසොන් පොහෝ දිනයේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ කතා පුවත මෙලෙස සිහිපත් කරමු. එවක ලංකාව පාලනය කළ දෙවන පෑතිස් රජු පොසොන් පොහෝ දින දඩකෙළිය පිණිස මිහින්තලයට පැමිණියා. ඒ උතුම් පුන් පොහෝ දිනයේ අනුබුදු නමින් ලක්වැසියන්ගේ ගෞරවයට පත් මිහිඳු මහරහතන් වහන්සේ ඇතුළු ඉට්ටිය, උත්තිය, සම්බල, භද්දසාල, සුමන සාමණේර යන මහරහතන් වහන්සේලාත් භණ්ඩුක නමැති උපාසකත් ඇතුළු ධර්ම දූත කණ්ඩායම මිහින්තලාවේදී දෙවන පෑතිස් රජු හට හමු වුණා. මහරජ, අප ධර්මරාජානන් වහන්සේගේ ශ්‍රාවකයන් වූ ශ්‍රමණයන් වෙමු. ඔබට අනුකම්පාව පිණිස දඹදිව සිට මෙහි පැමිණියෙමු. මෙලෙස රජුට පැවසූ මිහිඳු මහරහතන් වහන්සේ රජුගේ නුවණැති බව විමසීමට මෙසේ ප්‍රශ්න කළේය. මෙම අවස්ථාවේදී මිහිඳු මාහිමියන් හා රජු අතර ඇති වූ සංවාදය අඹ පැනේ යනුවෙන් ප්‍රකටයි. එම සංවාදයෙන් රජතුමා බුද්ධිමතෙකු බව වටහාගත් මිහිඳු මාහිමියෝ රජතුමාට දහම් දෙසූහ. ඒ මොහොතේ පටන් ලක්වැසියන්ගේ දෙලොව යහපත පිණිස කටයුතු ආරම්භ කළසේක. නායක නායකයෙක් වඳුරු රැළක නුවණැත්තෙක් හිමිකම් නැති ලොවක වෙසෙත් අප හට ඇති ජීවිතයක්. දිනෙක වුණා හරි හදියක් මෙන්න මෙහෙම ජාතකයක්. නලයක් සහ වඳුරු රජෙක් සැඟව සිටියා රාක්ෂයෙක්. වනයේ උන්නු වඳුරු රැළට ඇති වුණු හරි ලොකු තිබහක්. වනයේ ඇති ලොකු පොකුණට ගෙන ගිය රජු ඔහු සගයන්. දුටුව ගමන් ජල පොකුණෙන් සැණින් ගියා දිය බොන්නට. නායකයෙක් විදිහට රැළ ඉදිරිය ගෙන ගිය පොකුණට. නුවණැති බව පෙන්නා ඔහු යමක් කළා මේ බලන්න. එක එල්ලේ නොගොස් දියට බීමට හැකි දැයි ජල පොද. සිතනා කල රජු ඒ ගැන දුටුවා උණ පඳුරක් එය. පැන ගොස් ඒ පඳුර ළඟට කැඩුවා උණ බටයක් ඔහු. බැලුවා එය ජල බීමට සුදුසුද අප සගයන් හට. පුරුක් නොමැති උණ බටයකි කුහරය හරියට පිහිටුණ. ගෙන ගොස් ඔහු සගයන් හට කීවා මේ පුවත අසනු. ජලයේ යම් ඉවක් දැනේ අනතුරක්ද මටද සිතේ. ගෙන ගොස් මේ බටය මගින් දුර සිට ජල බීම මැනේ. සගයන් ඔහු නුවණ දනිති කියනා දේ නිතර අසති. එලෙස කෙලෙස මෙලෙස වෙතත් දුර සිට උන් ජලය උරති. මේ මොහොතේ යම් කිසිවක් වෙන්නට මෙන් ඉවක් වැටේ. දිය පහරක් කපා සැණින් රාක්ෂයෙක් මතුවෙන්නේ. වඳුරන් රැළ බියපත් වී එහෙ මෙහෙ ගියා බයට. කිසිවක් නැත බියවන්නට දුර සිට හැක දිය බොන්නට. බෝසතුගේ එක් භවයක මෙලෙස පෑවා නුවණැති බව. නොවනා කිසි කරදරයක් වඳුරු රැළේ කිසිවෙකු හට. ජාතකයක් නිමා වුණා අවසර මින් නික්මෙන්නට. මිහින්තලා කන්ද උඩින් සාදු වඩිනවා, සාදු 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 කියා අපිත් වදිනවා. මිහින්තලා කන්ද උඩින් සාදු වඩිනවා, සාදු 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 කියා අපිත් වදිනවා.